මේ මිරිස දීවර වරාය හොඳේ. මේ මිරිස දීවර වරාය. මේ බලන්න මේ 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 දාන මේ එදත් කිව්වා මේ මේක මේව දාන්න දෙන්න එපා, මේව අස් කරලා දෙන්න. මෙහෙමයි මේ මේ එළවලු බෑග්. හරිය? මේ බලන්න. මේ තියෙන ඒවා. මේ මේ බෝට්ටුවක් ස්ටාර්ට් කරන්න විදියක් නෑ, මේ සීවෑල් වලට අදිනවා. මේ බූලි මේ මේ පොර බෑග් බණ්ඩල් දාලා තියෙන පොර බෑග් මේ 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 පිට රටවල් වලින් එනවා මේවා. පේනවා තියෙන ජරාව ටික. මේ කුණු දාන දාන ඉවරයක් නෑ. දැන් මැනේජර් මහත්තයාට කියන මේ මොන මොකක් හරි මගුලක් කරන්නේ කියලා මේ මේ එළවලු බෑග්. මේ එළවලු බෑග් වල මේ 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 එළවලු බෑග්. මේ පේන කංකුම් මේ දාන්නේ මේ බහුදින යාත්‍රාවලින්. මේ කතා වැඩක් නෑ. මේ බහුදින යාත්‍රාවලින් දාන්නේ පේනවද? මිනිස්සුන්ට වැඩක් කරන්න නෑ. මිනිස්සු දිහේ බැහැලා වැඩ කරන්නේ මේ ජරාව ගාගෙන පේන්නේ නෑ. මේ මන් දන්නේ නෑ අප්පා මේ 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 මගුල කවද ඉවර කරාවිදයි කියලා මේක. කිව්වට මුන් අහන්නෙත් නැහැ. මේ දාන්න දෙන්න එපයි කියලා. වරාය කමිටු තියෙනවා, අම්මට සිරි වෙන්න තියෙන ආයතන කමිටු තියෙනවා, සංවර්ධන කමිටු තියෙනවා, එක එක කමිටු තියෙනවා, මැනේජර් කෙනෙක් ඉන්නවා, තව ඉන්න සෙට් එකක් ඉන්නවා.